සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම. ඉතින් කොහොමද ඔයාලට? මම හිතනවා ඔයාලා ගොඩක් හොඳින් ඇති කියලා. මගේ channel එකට ඔයාලා ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද අලුත් වෙනස් කෑමක් තමයි අරන් ආවේ. ඉතින් මමත් හදන්නේ අද මේක. ඉතින් ගොඩක් රසට තිබ්බා. මමත් YouTube එකෙන් දැකලා ආස හිතෙලා ඒක හදන්න ගත්තේ. ඉතින් ගොඩක් ලේසි වගේම අඩු අමුද්‍රව්‍ය යන්නේ. ඉතින් ගොඩක් රසයි රස කැවිල්ලක් විදියටත් මේක ගන්න පුළුවන්. ඉතින් මම පොඩි ඒ වීඩියෝ එකේ තිබුණ විදියට නෙමෙයි පොඩි වෙනස්කමක් කරා මේකට. ඉතින් ඒ වෙනස්කම මොකද්ද කියලා ඉස්සරහදී බලා ගන්න පුළුවන් ඔයාලට. ඉතින් යමු එහෙනම් වීඩියෝ එකට. ඉතින් මෙන්න මේ ටික තමයි අවශ්‍ය කරන්නේ. ඉතින් පිටි ඕන වෙනවා. පාන් පිටි ග්‍රෑම් 200යි, සීනි ග්‍රෑම් 300යි. ඉතින් මෙන්න මේ තියෙන්නේ වදමල් වල යුෂ. ඉතින් මේකට ඔයාලට වදමල් වල යුෂ ගන්න බැරි නම් කලරින් රතු පාට කලරින් ගන්න පුළුවන්. වතුර ගන්න පුළුවන්. වතුර අඬු කෝප්පයක් වගේ. මෙතන මේ යුෂ ටික අඬු කෝප්පයක් තියෙනවා. ඉතින් මම කලරින් වෙනුවට තමයි මේ වදමල් වල යුෂ පාවිච්චි කරන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි වදමල් වල යුෂ හදාගන්නේ. ඉතින් ඔයාලා දන්නවා ඉතින් මේක පානයක් විදිහට පාවිච්චි කරනවා අපි. ඉතින් ඔයාලට මේව හොයාගන්න බැරි නම් ඔයාලා කලරින් දාලා වතුර අඬු කෝප්පයක් දාගන්න පුළුවන්. ඉතින් මම ඒ වෙනුවට තමයි මේක පාවිච්චි කරන්නේ. ඊට පස්සේ අපි මුලින්ම කරන්න ඕන පිටි ටික බෙද ගන්න එක. පාන් පිටි ටික තාච්චියකට හරි මොකට හරි දාලා බෙද ගන්න ඕන. රන්වන් පාටක් වෙනකන්, ඒ කියන්නේ පාට වෙනස් වෙනකන් බෙද ගන්න නැහැ. පොඩි සුවඳක් වෙනකන් අර පිටියේ කැට ගතිය මතු වෙනකන් බෙදගත්තම ඇති හොඳටම. ඉතින් දැන් මෙන්න මේ වෙලාවේදී හොඳින් අර පිටි එක කැට වගේ වෙලා තියෙන්නේ. හොඳ සුවඳකුත් එනවා. දැන් ලිපෙන් අයින් කරගෙන නිවුනට පස්සේ මේ විදිහට හලා ගන්න ඕන. ඉතින් කැට නැති වෙනකන් කැට අර පොඩි කර කර මේ හොඳින් මේක හලා ගන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහට තමයි පිටි ටික හලාගත්තට පස්සේ තියෙන්නේ. ඉතින් දැන් බලමු අපි කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් මේ විදිහට තාච්චියක් ලිපේ තියාගෙන මම අර වදමල් යුෂ ටික දාගත්තා. ඉතින් ඔයාලට පුළුවන් වතුර දාගන්න, වතුර අඬු කෝප්පයක් දාගන්න. ඊට පස්සේ ටික පොඩ්ඩක් පැහෙනකොට ඒකට සීනි එකතු කරා. සීනි ටික හොඳින් මේ විදිහට අපි දී කරගන්න ඕන. ඉතින් මේක ගොඩාක් පැණි වෙනකන් තියාගන්න නැහැ. ඉතින් බලමු අපි ඉස්සරහට මොකද වෙන්නේ කියලා. ඉතින් මේ විදිහට ටිකක් වෙලා ගියාට පස්සේ ලුණු ටිකක් ලුණු පිංච් එකක් වගේ එකතු කරගන්න. ඉතින් මේ විදිහට ටික වෙලාවක් යද්දී මේක හොඳින් බුබුලු දානවා. ඉතින් මෙන්න මේ වෙලාවේ තමයි අපි මේකට පිටි ටික එකතු කරගන්න ඕන. ඉතින් පැණි මට්ටමටම තියාගන්නේ. මේ බුබුලු දාලා ටික වෙලාවක් ගියාට පස්සේ අපි පිටි ටික එකතු කරගන්න ඕන. ඉතින් පිටි ඔක්කොම එක සැරේ එකතු කරගන්න එපා. ටික ටික දාලා මේ විදිහට කවලම් කරගන්න. ඉතින් ගොඩක් වෙනස් කෑමක් මම හිතුවෙත් නෑ. ඉතින් මම දැකලා ආස හිතිලා ඒක හැදුවා ලේසිත් එක්ක. ඔයාලට පේන වෙනේද ලස්සන පාටක් තියෙනවා. ඉතින් කලරින් දැම්මේ නැහැ මම. ඉතින් මේක දම් පාටකට හුරු පාටක් තමයි වෙන්නේ. මම වීඩියෝ එකේ දැක්කේ රතු පාටට වගේ. ඉතින් ඔයාලට ඕනනම් මේ පාටට කැමති නැත්නම් කලරින් එකතු කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට පිටි ටික එකතු කරගෙන මේ විදිහට හොඳින් කවලම් කරගන්න ඕනේ. ඉතින් මම ඔයාලට හරි පදිම පෙන්නන්නම්. මේ කැට කැට වගේ පිටි ටික තිබුණොත් අපි වතුරටනේ වැටෙන්නේ. ඉතින් පිටි ටික කැට වෙන්න බලනවා. ඉතින් මේ විදිහට හොඳින් හැන්දෙන් පොඩි කරගෙන මේක හදා ගන්න ඕන. මේ වෙනස්ම විදිහේ කෑමක් මමත් හරි ආස වුණා. ඉතින් අපිට කල් තියා ගන්නත් පුළුවන් මේක.
මේ විදිහට හොඳින් ඒ කැල ටික පොඩි කරගෙන හොඳින් හදා ගන්න. ඔයාලට පේනව නේද මෙන්න මේ විදිහට හැන්දෙන් මේ විදිහට කරාම අර ගලාගෙන යනවා වගේ ස්වභාවය. ඒක නෙමෙයි හරි පදම. ඉතින් බලාගෙන ඉන්නේ මම ඉස්සරහට පෙන්නන්නම් හරි පදම මොකද්ද කියලා. ඉතින් ඔයාලට දැන් පේනව නේද අර ඉස්සෙල්ලා වගේ ගොඩාම දියාරු මට්ටමට මේ තියෙන ගලාගෙන යන මට්ටමට නෙමෙයි තියෙන්නේ. ඉතින් ගොඩක් අර උකු මට්ටමට මෙන්න මේ විදිහට හැන්දෙන් මේ විදිහට කරාම කොටසක් අරගෙන මේ විදිහට වැක්කිරුවාම මෙන්න මේ වගේ චුයින් ගම් එකක් වගේ තමයි ඒක තියෙන්නේ. මේ විදිහට තමයි ඒක තියෙන්නේ. මේ මට්ටමට ආවම ඔයාලා මේක ලිපෙන් අයින් කරගන්න ඕන. ඉතින් ලිපෙන් අයින් කළා ඔයාලා ලෑල්ලක් උඩට හරි ඔයාලා දෙයක් තුනී කරගන්න තැනකට පිරිසිදු ස්ථානයකට තේ ටිකක් ගාලා මේක ඉතින්ට දාගන්න. ඉතින් මේ විදිහට ටයිල් කැටයකට මම තේ ටිකක් ගාලා මේක දාගත්තා. ඉතින් මේක ටිකක් නිවෙනකන් ඉන්න ඕනේ. ඉතින් හොඳටම නිවෙන්න දෙන්න එපා. අපි මේක බෝල කරගන්න ඕන. නිවෙන්න මේක සෙට් වෙනවා. ඒක නිසා යන්තම් වගේ නියුණම ඇති. මේක ටිකක් අර ඇලෙන වගේ තියෙන නිසා අපිට උණුමින් මේක අල්ලන්නවත් බෑ. ඉතින් මේක මම ටිකක් වෙලා නිවුනට පස්සේ හැන්දෙන් කොටසක් මේ විදියට ගන්නවා. හැන්දෙන් කොටසක් අරගෙන තමයි මේ විදියට බෝල කරගන්නේ. ඉතින් හරිම ලේසි යාළුවනේ. ඔයාලට පේනවනේ. ඉතින් ඔයාලට මේකට මම කලින් කිව්වා වගේ කලින් මික්ස් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට බෝල කරගත්තට පස්සේ උණුවෙන් තියෙද්දිම මේ විදිහට සීනි වල දවට ගන්න ඕන. නැත්තම් ඒ උනට පස්සේ සීනි තැවෙන්නේ නැහැ. මේ විදිහට සීනි දවටගෙන තමයි ඒක අපි තියාගන්නේ. මේ විදිහට තමයි ඒක නිවෙන්න ගල් වෙනවා. ඉතින් ගල් වුණා කියලා කන්න බැරි නෑ. ඉතින් රසට තිබුණා. ඉතින් මම හරි කැමතියි මේ කෑමට. ඉතින් මම අවුරුදු කෑම මේසෙට මේක හදනවමයි. ඉතින් ගොඩක් රසයි. මේ විදිහට තමයි ඉතින් ඒකේ නිමාව. ඉතින් මම මේක හැදුවා බලන්න වටින්ම මම සාර්ථක වුණා. ඉතින් ඔයාලත් හදලා බලන්න. මම ඉතින් ඔයාලත් එක්කත් මම හදන කෑම බීම ගැන ෂෙයා කරගන්න නිසා මම මේකත් ඔයාලත් එක්ක ෂෙයා කරගත්තා. ඉතින් වෙනස් කෑමක්. ඉතින් හදලා බලන්න අනිවාර්යයෙන්ම. ඉතින් දැන් හොඳටම ගල් වෙලා තියෙන්නේ. පිටින් අර ගල් වුණාට ඇතුළ රසම රසයි. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් හදලා බලලා කමෙන්ට් එකක් දාන්න ඕන. මම ඉතින් අදට ගිහින් එන්නම්. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, යාළුවන්ට බලන්න, කමෙන්ට් කරන්න අනිවාර්යෙන්ම. මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක එකතු වෙලා ඉන්න හැමදාමත්. ඉතින් මම අදට ගිහින් එන්නම්. ඔයාලා පරිස්සමෙන් ගොඩක් සතුටින් ඉන්න ඕන. බුදු සරණයි ඔයාලට.